සුබ දවසක් ඔබට. මේ තියෙන්නේ වාහනයකින් ඉවත් කළ හෝන් එකක්. මොකද මේක හරියට වැඩ කරන්නේ නැහැ. හැබැයි අපිට පුළුවන් මේක හරියට වැඩ කරන්න හදාගන්න පුංචි ඇඩ්ජස්ට්මන්ට් එකකින්. අපිට පේනවා ඇති මෙතන තියෙනවා ප්ලාස්ටික් කෑල්ලක්. මේ ප්ලාස්ටික් කෑල්ල මැද්දේ තියෙනවා සමහර ප්ලාස්ටික් කෑල්ල රබර් කෑල්ලක් එක එක ඒවල එක එක විදිහට තියෙනවා. ඒක මැද්දේ තියෙනවා ඇණයක්. ඇණේ කරකවන්න තියෙන කරකවපුවම කරකවන අතරේ හොඳට සියුම්ම හඬ තිවුර වෙනකම් කරකවල ගත්තම එක අවස්ථාවක් තියෙනවා හොඳට පැහැදිලි හඬ තිවුර වෙනවා. අන්නේ අවස්ථාවේදී නැවැත්තිය යුතුයි. අපි බලමු දැන්. දැන් හඬ ඊටාම හොඳට පැහැදිලිව තිවුර පෙරාවයි. ඒ අවස්ථාවේදී එන් එහා කරකවන්න නැතුව නවත්තන්න. ඊට වැඩි කරකවුවොත් ආයෙ හඬ නැති වෙනවා. හඬ නැති වෙලා යනවා. වැඩි කරකුණත් හඬ නැති වෙනවා. අඩුවෙන් කරකුණත් හඬ නැති වෙනවා. එක ස්ථානයක් තියෙනවා. ඒ ස්ථානට කරකවලා හදාගත්තම ආයෙ ටික කාලයක් භාවිතා කරනකොට සෑහෙන කාලයක් ආයෙ වෙනස් වෙනවා. මොකද ඇතුළේ ගෙවීම නිසා ඒ වදින කෑලි දුරස්ත වෙනවා. එතකොට තමයි ඒක ඇඩ්ජස්ට් කරන්න වෙන්නේ. මොකද මේක දන්නේ නැතුව මේක විසි කරනවා. විසි කළ යුතු නැහැ. ඒක භාවිත කරන්න පුළුවන් කාලයක් ඇඩ්ජස්ට් කර. එයින් එහා සමහර විට අක්‍රියම් වෙලා ගියොත් මේක තියෙනවා පේනවා එන හතරක් කොටේට මේ එන බුරුල් කරලා ගලවලා පළු කරලා ඇතුලේ වදින්න තියෙන ප්ලැටිනම් ඒවල කාබන් සුද්ධ කරලා ආපහු හයි කරපුවම හරියනවා. ඒක ඊළඟ වීඩියෝකින් මම පෙන්නන්නම්. බලමු මේ අපි පොඩි හෝන් එක මෝටර් බයික් වලට වගේ පුංචි වාහන වලට සමහර ත්‍රිවිල් වලට වගේ භාවිත කරන මේ පුංචි හෝන් එක කොහොමද කියලා බලමු. ඒකත් හඬ එන්නේ නැහැ. ඒකෙත් තියෙනවා පේනවා ඇති මේ තියෙන නට් එකක් ඇණයක්. මේ ඇණයට තියෙනවා චෙක් නට් එකකුත් දාලා ඒක ඇණේ ඇඩ්ජස්ට් කරලා ඊළඟ චෙක් නට් එකෙන් ඕන ගන්නට ඉර කරලා තියන්න ඕන. දැන් නියම හඬ හරියට ආවා. එයින් එහාට හිර නොකර ඒ තත්ත්වෙන් තියාගන්න ඕනේ. එතකොට මේක ගලවලා ආපසු රිපෙයාර් කරන්න බෑ. හැබැයි මේක කරන්න පුළුවන් හැමෝටම බෑ. මේ රිවර්ට් කරලා තියෙන මේ වටේ රිවර්ට් කරලා තියෙනවා. දිගහැරලා ඇතුලේ ප්ලැටිනම් හරියට වදින්න සුද්ධ කරලා කාබන් සුද්ධ කරලා නැවත වරක් මේක රිවර්ට් කළොත් මේකත් ආක් නොදා පාවිච්චි කරන්න පුළුවන්.
මං හිතනවා ඔබට තේරුම් යන්න ඇති කොහොමද හෝන් එකක් ඉවතනදා පාවිච්චි කරන්න කියලා. මගේ channel එකට like කරලා subscribe කරන්න. තවත් වීඩියෝවක් ඉදිරියේදී කොහොමද ගලවලා පළු කරලා repair කරන්න කියන එක ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. Thank you.